Live connect. One screen, one nation. Connected. අලුත් අලුත් දේ සොයමින් අලුත් වෙන්න බලාගෙන හිටපු අලුත් වෙන ශ්‍රී ලංකාවේ නැරඹුම් යුගය අතික්‍රමණය කළ ජීවත් වන TV යුගයක සම්ප්‍රාප්තිය අලුත් එක. ඉතින් අලුත් එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඕගොල්ලෝ දන්නවා අද දවසේ අපේ සහායවන්ත කණ්ඩායම රැඳී සිටින්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ. ඉතින් කුරුණෑගල දිස්ත්‍රික්කයේ අද අපේ පළවෙනි දවස කනිෂ්ක මීගස්මුල්ලව අපි සම්බන්ධ කරගන්නවා අද දවසේ සුසර කිරීමේ කටයුත්ත සිද්ධ වෙන්නේ කොහොමද කියලා දැනගන්න. කනිෂ්ක. ඔව් සෙනුරි, අපි කුරුණෑගල දිස්ත්‍රික්කයේ පොල්ගහවෙල උහුමීය ප්‍රදේශයේ ඉන්නේ. අපේ ආදරණීය ප්‍රේක්ෂිකාවක් අපිට ආරාධනාවක් කළා එයාලගේ ගෙදරටත් ගොඩ වෙන්න කියලා. ඉතින් අපි දැන් ගොඩ වෙන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් හරි වාසනාවන්ත කාලයක් අස්වලු නෙරෙන කාලේ. බුද්ධ භෝගේ පා ගන්න හොඳ නැති හින්දා මං මේ පැත්තෙන් එන්න. මට මුලින්ම කියන්නකෝ අපි එනකම් බලා හිටපු ඔයාගේ නම මොකද්ද කියලා? ගංගා ප්‍රියදර්ශන. හරි. ගංගා මහත්මිය දැන් මේ ටික කාලේ පුරාවටම අලුත් එක බලනවා නේද? අපි එහෙනම් ඉතුරු ටික කතා කරන්න ඇතුළට ගිහලා ටීවී එක දාමුද? යා. මට රිමෝට් එක දෙන්නකෝ. මේ තියෙනවා. ඉතාම පැහැදිලිව කුරුණෑගල ප්‍රදේශයට උහුමිය ප්‍රදේශයට අලුත් එක පේනවා. ඉතින් අලුත් එක ගැන මොකද හිතෙන්නේ? සහ අලුත් එකේ මොන වගේ වැඩසටහන් තියෙන්න ඕන කියලාද ප්‍රේක්ෂකාවක් විදිහට හිතන්නේ? අලුත් ටෙලි ඩ්‍රාමා ටිකක්. ඒ කියන්නේ දෙමාපියන්ට දරුවන්ට එකට ඉඳගෙන බලන්න පුළුවන් ටෙලි ඩ්‍රාමා ටිකක්, නිවුස්. ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. හරි. ඉතින් ඒ සියල්ලත් අරගෙන තමයි අලුත් එක ඉතාම නුදුරු දිනකදීම ඔබේ නිවසට එන්නේ. ඉතින් මේ බැලුවා වගේම දිගටම අලුත් එක බලාගෙන ඉන්න අපි ආරාධනා කරනවා. ඒ වගේම ලංකාවාසී ලෝකවාසී ඔබ හැම කෙනෙක්ටම ආරාධනා කරනවා අලුත් එකත් එක්ක එකතු වෙන්න අපේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් එක්ක. ඒ වගේම කුරුණෑගල දිස්ත්‍රික්කයේ අද සහ හෙට මේ ආකාරයෙන් ප්‍රවර්ධන කටයුතු කරන්න ඔබේ නිවසට, ඔබේ ව්‍යාපාරික ස්ථානයට ඔබ කොතනක හිටියත් ඔබ හොයාගෙන එන්න අලුත් එකේ අපි සූදානමින් ඉන්නවා. ඒ නිසා අලුත් පිරිවරත් එක්ක අලුත් එක ගැන දැනගන්න සූදානමින් ඉන්න කියන මතක් කිරීමත් එක්ක යලි සම්බන්ධතාවයේ ප්‍රධාන පාලක මැදිරියට. ස්තුතියි කනිෂ්ක. ඉතින් ඔබ ඒ ආකාරයට දැක්කේ අද කුරුණෑගල දිස්ත්‍රික්කයේ සුසර කිරීමේ කටයුතු සිදුවන ආකාරය. ඉතින් ඔබේ නිවසටත් අපේ සහායවන්ත කණ්ඩායමේ කෙනෙක් කොයි මොහොතක හෝ පැමිණෙන්න පුළුවන්. ඉතින් සූදානමින් සිටින්න. ඒ වගේම මතක් කරන්න කැමති තිරයේ දිස්වන QR code එක ස්කෑන් කරලා ඔයගොල්ලන්ට පුළුවන් Instagram, TikTok, Facebook හරහා අපිව ෆොලෝ කරන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. අලුත් එක දැනටමත් ඔබ සුසර කරලා නම් තියෙන වටිනා තෑගි රාශියක් දිනා ගන්නත් ඔබට අවස්ථාව තියෙනවා. ඒ සඳහා ඔබ කළ යුත්තේ තිරේ විටින් විට දිස්වන ඡායාරූපයේ ෆොටෝ එකක් අරගෙන පහත තියෙන WhatsApp අංකයට යොමු කිරීම පමණයි. ඉතින් මේ නැරඹුම් යුගය අතික්‍රමණය කළ ජීවත් වන TV යුගයක සම්ප්‍රාප්තිය අලුත් එක. Live connect. One screen, one nation. Connected.